සුබ දවසක් හැමෝටම. මම අද ඔයගොල්ලන්ට අරන් ආවේ මෙන්න මේ වගේ පුංචි ගැජට් එකක් ගැන. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක USB එකට ගහන්න තියෙන්නේ. USB පෝට් එකට. මේක ලයිට් එකක්. මේ වගේ පුංචි ලයිට් එකක්. ඔයගොල්ලන්ට ලැප්ටොප් එකේ කීබෝඩ් එකට එළිය ටිකක් මදි නම් ඔයගොල්ලන්ට මේක USB එකට සම්බන්ධ කරගෙන මේක අපිට පුළුවන් ඕන පැත්තකට නවා ගන්න. මෙහෙම සහ ඕනම පැත්තකට මේක මෙහෙම නවා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට තව පාඩම් වැඩ කරනවා නම් ඔයගොල්ලන්ට මේ චාර්ජර් එකකට මේක සම්බන්ධ කරගෙන මෙහෙම ඔයගොල්ලන්ට එළියක් ගන්න පුළුවන්. තව ඔයගොල්ලන්ට පවර් බැංක් එකකට සම්බන්ධ කරගෙන මේක මේ ටෝච් එකක් විදියට පාවිච්චි කරන්නත් පුළුවන්. අපි බලමු මේකේ කොහොමද එළිය කියලා. මේක නම් මම ගත්තේ මේක පිටකොටුවෙන් ඕගොල්ලොන්ට රුපියල් 150ක් වගේ මුදලකට මේක ගන්න පුළුවන්. ඇත්තටම ගොඩක් වටින හොඳ ලයිට් එකක්. ඕගොල්ලොන්ට පේනවා ඇති. හොඳ වටින ලයිට් එකක් මේක. මේක 150ක් වගේ මුදලකට ඇත්තටම ගොඩක් වටිනවා. ගොඩක්ම වටිනවා මේක. ඒ ගානට අපි බලමු මේක දැන් එළිය කොහොමද කියලා බලමු. ඕගොල්ලොන්ට මම පෙන්නන්නම් මේක මෙහෙම මේ ෆෝන් චාර්ජර් එකකට සම්බන්ධ කරලා කොහොමද එළිය කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති හොඳ එළියක් තියෙනවා මේකට. මේ වගේ ෆෝන් චාර්ජර් එකකට ඔයගොල්ලන්ට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඕන විදිහකට නවා ගන්නත් පුළුවන්. ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ටීවී එකට වගේ සම්බන්ධ කරනවා නම් ඒකට මේක පුළුවන් USB ඕනම එකකට මේක සම්බන්ධ කරන්න පුළුවන්.